තියෙන ඇඳුම්වල අලුත් පෙනුම රැකගන්න කම්ෆර්ට් මූඩි භාගයකින් කලක් පවතින අලුත් පෙනුමක්. අඩුවාදාම් ලාභී පවුල් සඳහා සහල් බෙදා දීම මේ දිනවල සිදුවනවා. ඒ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාගේ උපදේශ පරිදි. එක් පවුලකට සහල් කිලෝ 20ක් තේමා වරතේ මේ වැඩසටහන ක්‍රියාත්මක වනවා. පොළොන්නරුව දිස්ත්‍රික්කයේ සහල් බෙදා දීමේ ප්‍රධාන වැඩසටහන පැවැත්ුණේ මහා මාර්ග රාජ්‍ය අමාත්‍ය සිරිපාල ගම්ලත් මහතාගේ ප්‍රධානත්වයෙන්. ඒ හිඟුරක්ගොඩ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සාමපුර ග්‍රාම සේවා වසමේදී. පලාතු ඔය පාතහේවා හැට ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදීද අඩු ආදායම්ලාභීන් සඳහා සහල් බෙදා දුන්නා. මේ අවස්ථාවට එක්සත් ජාතික පක්ෂ මහලේකම් පාලිත රංගේබණ්ඩාර මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. ගල් සමනල ක්‍රීඩාංගණයේදී අඩු ආදායම්ලාභී පවුල් සඳහා සහල් බෙදා දීම සිදු කෙරුණේ එක්සත් ජාතික පක්ෂ සභාපති වජිර අභිවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන්. අඩු ආදායම්ලාභී පවුල් ලක්ෂ 29කට මේ යටතේ ප්‍රතිලාභ ලබා දීමට සැලසුම් කර තිබෙනවා. ඇත්ත කෙටියෙන් දස්ස වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.